අදත් අපි එකතු වෙලා ඉන්නවා ඉතාමත් විශේෂ කෑමක් හදාගෙන තරු පහේ කෑමක් කිව්වොත් මම නිවැරදි. මොකද මේක අපිට පොඩ්ඩක් නුපුරුදු නමක් වෙයි. හැබැයි මේක ගෙදරදී හදාගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. අපි අද හදන්න යන්නේ passion fruit panna cotta එකක්. ඉතින් passion fruit panna cotta එකක් කොහොම ඔයගොල්ලෝ පොඩ්ඩක් නුපුරුදු නමක් වෙයි. හැබැයි මේක ගෙදරදී ඉතාමත් පහසුවෙන් හදාගන්න පුළුවන් ඩෙසර්ට් එකක්. මාත් එක්ක අද රසම රස ඩෙසර්ට් එකක් හදාගන්න එකතු වෙලා ඉන්නේ සජිනි මදුෂානි. ඉතින් සජිනි මායි එකතු වෙලා අද හදන්න යන්නේ ඕගලන්ට විශේෂ වූ ඩෙසර්ට් එකක්. අපි බලමු මේකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවාද කියලා. ඉතින් අපිට මේකට අවශ්‍ය වෙනවා ඉස්සෙල්ලාම sugar ග්‍රෑම් 200ක්, ඒ වගේම fresh cream මිලිලීටර් 500ක්, ඒ වගේම fresh milk මිලිලීටර් 500ක් අවශ්‍ය වෙනවා. ඒකම මම කියවනේ passion fruit panna cotta එකක් හදන්න කියලා. ඉතින් අපිට passion fruit අවශ්‍ය වෙනවා. ගෙඩි දෙක තුනක passion fruit ටිකක් අපිට ගන්න පුළුවන්. සහ මේකට අපිට අවශ්‍ය වෙනවා gelatin ග්‍රෑම් 25ක්. gelatin ග්‍රෑම් 25ක් අවශ්‍ය වෙනවා. අපි දැන් හදමු බලන්න panna cotta එකක් කොහොමද හදාගන්නේ කියලා. අපි fresh cream ටිකයි fresh milk ටිකයි අපි පොට් එකකට දාගත්තා. ඒක අපි low heat එකේ cook කරගන්නවා. ඊට පස්සේ අපි ඒකට අපේ sugar ග්‍රෑම් 200 එකතු කරගන්නවා. සීනි ටික හොඳට දිය වෙනකන් අපි මේක cook කරගන්නවා. ඉතින් මේ panna cotta එකක් කිව්වහම ඔයගොල්ලන්ටත් මම මුලින් කිව්වා වගේ විශේෂ දෙයක්නේ. ටිකක් නුපුරුදු නමක් වෙයි. හැබැයි මේක අපි තරු පහේ හෝටල් වලට ගියාපුවම නම් ඕගොල්ලන්ට මේක කන්න පුළුවන්. මේක රස විඳින්න පුළුවන්. අද අපිට මේ හදන passion fruit panna cotta එක මේකට ඕගොල්ලන්ට ප්‍රශ්නයක් අහන්න පුළුවන්. මේකට තව දේවල් එකතු කරගන්න පුළුවන්ද කියලා. ඔව්. passion fruit දාන්නේ අපිට වෙනත් පළතුරු වර්ග අඹ, ඒ වගේම කොමඩු, ඒ වගේ පළතුරුත් එකතු අන්නාසි, ඒ වගේ පළතුරක් එකතු කරගෙන මේ panna cotta එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ මේක අපි සීනි ටික හොඳට දිය වුණාට පස්සේ මේක බබල්ස් එන ස්ටේජ් එකට ආවට පස්සේ අපි මේකට එකතු කරගන්නවා ජෙලටින් ටිකක්. ඕගලන්ට පුළුවන් මේක ජෙලටින් එක වෙනම දිය කරගෙන එකතු කරගන්නත්, මේකටම දාලා එකතු කර දිය කරගන්නත් පුළුවන්. ජෙලටින් ටික හොඳටම දිය වෙනකන් අපි මේක ලිපේ කුක් කරගන්න ඕනේ. ඕගලන්ට පේනවා ජෙලටින් ටික දිය වේගෙන යනකොට මේකේ thickness එකත් වැඩි වෙනවා. fresh cream fresh milk වල තියෙන ඒ දෙකත් එකතු වුනහම heat වෙනකොට ඒකේ තියෙන thickness එකත් අපිට පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ජෙලටින් එක හොඳට කුක් වුණාට පස්සේ විනාඩි 10ක් 15ක් අපිට මේක ලිපේ තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න යන්නේ අපි ගෙනාපු passion fruit ටික. ඕගොල්ලෝ පේනවාද passion fruit එක එකතු කරගත්තාම මේකේ පාට වෙනස් වෙනවා. මොකද passion fruit කියන්නේ හොඳ කහ පාටයි. අපිට අඹ ගත්තත් පුළුවන් මේ වගේම මේ විදිහටම අපිට හදාගෙන අන්තිමට අඹ ටිකක් එකතු කරගන්න. ඒ වගේම අන්නාසි ගත්තොත් අන්නාසි වලින් ජූස් ටිකක් හදාගෙන ජූස් එක එකතු කරගන්න. අපිට ඕනම පළතුරක් අතර මේකට පාවිච්චි කරන්න පුළුවන්. මේක ඉතාමත් රසවත් ඩෙසර්ට් එකක්. අපි ඉතින් panna cotta එක හදාගෙන ඉවරයි. ගොඩක් දුරට ඔයාලට පේනවා ඇති මේකේ පාට අපිට passion fruit එකේ පාට මදි වගේ ඔයගොල්ලන්ට තේරෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේකට food coloring ටිකක් එකතු කරගන්න, කහ පාට වර්ණය ටිකක් එකතු කරගන්න. ඒතකොට තවත් මේක පාට අපිට ගන්න පුළුවන්. ඒතකොට අපිට අමුත්තෙට මේක පිළිගන්නනකොට ඉතාම ලස්සනට පිළිගන්වන්න පුළුවන්. දැන් අපි panna cotta එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේක අපි ගාව තියෙන ඩ්‍රොපර් එකක්. ඔයගොල්ලන්ට මේකක් ගෙදර හොයාගන්න අම්පාසු වුණොත් ඔයගොල්ලන්ට පුළුවන් හැන්දකින් හරි මේක හැන්දක් පාවිච්චි කරලා හරි මේක මේ විදිහට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි අපි panna cotta එක හදාගත්තේ. මේක සුළු වෙලාවක් අපිට පුළුවන් ෆ්‍රීසර් චිලර් එක තියන්න. ඊට පස්සේ මේක අපි බලමු කොහොමද අවසානයේ නිමා වෙන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි අපි අද passion fruit panna cotta එක හදාගෙන
අවසානයේ අපි දකින්නේ. ඉතින් මේක ඔයගලන්ට පුළුවන් ගෙදරදී හදාගන්න. මේක අපි අර ග්ලාස් එකට දාගත්තට පස්සේ උඩින් පුළුවන් ඔයගලන්ට ගානිෂ් එකට තවත් පැෂන් ෆෘට් ටිකක් එකතු කරගන්න. ඒකෙන් ලස්සන පාටක් එනවා. ඒ වගේම ඔයගලන්ට පුළුවන් චොක්ලට් වලින් හරි පොඩි කොල කෑල්ලක් මොකක් කර අපේ තියලා ලිටියුස් එකක් තියලා හරි පුළුවන් ඔයගලන්ට මේකට ගානිෂ් එකක් එකතු කරගන්න. එතකොට අපිට මේ වගේ ලස්සන පැන කොටා එකක් රසවත් පැන කොටා එකක් ගෙදරදීම ඔයගලන්ට හදාගන්න පුළුවන්. රස බලන්න.